ජීවිතේ හීන දකින්න. ඒ හීනවලට මහන්සි වෙලා වැඩ කරන්න. මිනිස්සු පාච්චල් කරයි. උඹට මේක කරන්න බැහැ කියයි. හැම මොහොතකම තමන්ව සහ තමන්ගේ හීනය විශ්වාස කරන්න. ජීවිතේ මිනිස්සෙක්ව ගොඩ යන්න පුළුවන් කරුණු තියෙන්නේ තුනයි. එක උත්සාහය, දෙකත් උත්සාහය, තුනත් උත්සාහය. බඩගින්නේ නිදි මරාගෙන කණ්ඩ පුළුවන් උපරිම කට්ට කාගෙන උත්සාහ කරන්න. අනාගතයේ හීන හැබෑ වෙන එක වෙනවා..